මැද පෙරදිග අම්මලගේ හදවතේ නාලිකාව රටවිරුවෝ අපගේ YouTube නාලිකාව ඔබත් subscribe කරන්න පහල තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා සුබ දවසක් වේවා කියලා සීලු දෙනාටම හදවතින්ම බලමු ප්‍රාර්ථනා කරනවා ඉතින් මේ දිනවල ගොඩක් කතාබහට ලක් වෙලා තියෙනවා මේ පැනල වැඩ කරන අයට මේ ඉන්ජෙක්ෂන් එක විදිනවා කියලා මේ වප්‍රවල ඉතින් ඇත්තෙම මේ ගොඩාක් සැජ්ජවල තිබුණා ගොඩක් අය කෝල් කරලා තිබුණා මේ ගැන අපෙන් වැඩි විස්තරයක් ලබා ගන්න ඉතින් ඒ සීලු දෙනා වෙනුවෙන්ම මොකද පැනලා ඉන්නත් අපේ මිනිස්සු ඉතින් ඒ අය වෙනුවෙන් ඔන්න ඉතින් අපි අද හිමිදිරි උදෑසනම ආවා වප්‍රවලට ඉතින් ඔබට පේනවා මගේ පිටුපසෙන් පොලිමත් තියෙනවා ඉතින් මෙතන සියලුම රටවල් වල ශ්‍රමිකයෝ ඉන්නවා ඉතින් ඒ සීලු දෙනාට මෙතන බෙහෙත විදින බවක් තමයි ඉතින් අපිට සඳහන් කෙරුවේ සිකියුරිටි එකෙන් හෙටත් තියෙනවා කියලා මේක කිව්වා ඒ වගේම මෙතනට එනකොට ඔබ අනිවාර්යයෙන්ම පැහැදිලි ඔබේ પાස්පෝට් කොපියක් ඒ වගේම ඔබගේ වැඩ කරන දුරකථන අංකයක් ඒ අංකය ගොඩක් දුරට නෝමල් අංකයක් වුණත් හොඳයි WhatsApp ඊමෝ නැතුව මොකද ඔබට පළවෙනි එන්නත ලබා ගත්තට පස්සේ දෙවෙනි එන්නත ලබා ගන්න ඔබට මැසේජ් එකක් එවනවා කුවේට් රජයේ විසින් අන්න ඒ නිසා ඔබ වැඩ කරන දුරකථන නෝමල් අංකයක් මෙතනට ලබා දෙන්න ඒ වගේම ඔබගේ પાස්පෝට් එකේ පැහැදිලි ફોટોකෝපියක් ඔබ රැගෙන එනවා නම් ඔබට ගොඩාක් හොඳයි නැත්නම් ඔබ අනිවාර්යෙන් પાස්පෝට් එකේ අංකය හරි ඔබ දැනගෙන ඉන්න ඕනේ. ඉතින් මෙතන ලාංකිකයෙක් ගොඩක් ඇවිල්ලා ඉන්නවා මම දැක්ක පොලිමේ ඉන්නවා. ඉතින් අනිත් රටවල් වල අයත් ඉන්නවා. සීලුම් රටවල් ශ්‍රී ලාංකික ඉන්දියා බංගලාදේශ පාකිස්තානි නේපාලි මේ හැම රටකෙම ඉන්නවා මෙතන පොලිමේ ඔබට පේන දිගු පොලිමක් තියෙනවා. ඉතින් තාම පටන් අරගෙන නැහැ. ඉතින් ගොඩාක් දුරයි ඉතින් මෙහෙට එන්න මේ වප්‍ර කාන්තාරේ ප්‍රදේශේ ගොඩාක් දුර ගෙවන්න තමයි ආවේ. ඉතින් මෙතන ලොකේෂන් එක අපේ වීඩියෝ එකේ පල්ලෙහෙන් අපි දානවා. ඔබ සීලු දෙනාටම ගන්න පුළුවන් කෙලින්ම මේ දොරටුව ගාවට ඇවිල්ලා ඔබව නතර වෙනවා අනිවාර්යයෙන්ම. සීලු දෙනාම ඉතින් ඇවිල්ලා මේ එන්නත ලබා ගන්න ඔබ ඉන්න ගෙදරට දැනුවත් කරන්න මෙහෙමයි වප්‍ර ප්‍රදේශයේ මෙහෙම අකාම නැතියට බෙහෙත් විදිනවා කියලා. මොකද මේ අවස්ථාව ඔබ නැති කරගන්න එපා කියලා අපේ ආදරණීය ශ්‍රී ලාංකිකයන්ට මතක් කරනවා. අනිවාර්යයෙන්ම ඔබ එන්න මම ලොකේෂන් එක දාන්නම් ඒ වගේම පල්ලෙන් කමෙන්ට් කරන්න ඔබට අපහැදිලි නම් අපි අනිවාර්යයෙන්ම ඔබට තව වැඩි විස්තර පැහැදිලි කරනවා ඒ වගේම අපේ WhatsApp ඉන්න අය අපිට මැසේජ් දාන්න අපි ලොකේෂන් එක එවන්න මෙතෙන්ට එන විදිය ඉතින් පාන්දර අවදි වෙලා එන්න විතරයි තියෙන්නේ ඇවිල්ලා පොලිමේ ඉඳලා දෙයියනේ කියලා ඔබගේ එන්නත ලබා ගන්න කියලා බොහොම ආදරෙන් ශ්‍රී ලාංකිකයන්ට මතක් කරනවා මේ අවස්ථාව නැති කරගන්න එපා අපි දන්නේ මේක මින් ඉදිරියටත් දිගටම තියෙයිද කියලා තව දවස් දෙක තුනක් තියෙන බවත් තමයි සිකියුරිටි මහතා අපිට සඳහන් කෙරුවේ මේක අද විතරක් නෙමෙයි මෙතන එනකොට પાස්පෝට් කොපියයි ඔබගේ දුරකථන අංකයයි තමයි ගොඩක් මෙතන වැදගත් වෙන්නේ කියලා අපිට සඳහන් කරේ. ඔන්න ඉතින් ඔබට මේක පැහැදිලි කියලා අපි විශ්වාස කරනවා. සීලු දෙනාම මේක ෂෙයා කරන්න මොකද මැසේජ් කෝල් ගොඩක් ආවා. අපි දන්නවා ඔබ මේ වෙනුවෙන් ගොඩක් කල් බලාගෙන හිටියා අපි කවද්ද මේ එන්නත ලබා ගන්න කියලා. ඔන්න ඉතින් ඔබට කුවේට් රජය විසින් අවස්ථාවක් උදා කරලා දීලා තියෙනවා. මේ අවස්ථාව ලබා දීපු කුවේට් රජයටත් ශ්‍රී ලාංකිකයේ හැටියට අපගේ ස්තුති ගෞරව ප්‍රණාමේ හදවතින්ම පුද කරමින් අපි සමුගෙන යනවා. ඔබට අපි ලොකේෂන් එක එවන්න WhatsApp එන්න අපේ පල්ලෙන් කමෙන්ට් කරන්න WhatsApp නම්බරේ නැති අය ගොඩක් දුර ගිවාගෙන එන්න ඕන මෙහෙට මේ වප්‍ර ප්‍රදේශයේ කාන්තාර ප්‍රදේශයේ ඔබ දන්නවා වප්‍ර කොහෙද තියෙන්නේ කියලා. ඉතින් අපි ඔබට ලොකේෂන් එක දෙන්නම් අනිවාර්යයෙන්ම ඇවිල්ලා පුළුවන් තරම් ඉක්මනට ඔබගේ එන්නත ලබා ගන්න. ඉතින් උදේ තාමාරිතර විදි මෙතන පටන් ගන්නවා රෑ වෙනකන් තියනවා කියලා තමයි සඳහන් කෙරුවේ. ගොඩක් මේ පණිවිඩය වැදගත් වෙයි කියලා අපි විශ්වාස කරනවා. රටවිරු අපි හිමිදිරි උදෑසනින්ම ආවේ ඔබට සත්‍ය කියන්න සහ පෙන්වන්න. ඉතින් අපි ගෙදර ඉඳගෙන මේ ගැන කතා කරලා වැඩක් නැහැ. ඒක අපි ඔබට හදවතට දැනෙන විදියට මේ වීඩියෝ එක කරන්න ඕන කියලා අපි තීරණය කෙරුවේ. ඒතරම් ඔබ විශ්වාස කරන්නේ මොකද ගොඩාක් බොරු ප්‍රචාරය යනවා. ඉතින් ඔබට පේනවනේ පිටිපස්සෙන් පොලිමත් තියෙන ඔක්කොම එන්නත ලබා ගන්න ඉන්නේ කට්ටිය. ඒ ගේට්ටු ඉදිරිපිට තමයි ඉන්නේ සීලු දෙනාම එන්නත ලබා ගන්න. ඉතින් අපි ඔබට ආදරෙන් මතක් කරනවා එන්න අවිල්ල එන්නත ලබා ගන්න පුළුවන් තරම් ඉක්මනට මේ අවස්ථාව නැති කරගන්න එපා කියලා ශ්‍රී ලාංකේය ඔබට මතක් කරනවා. සීල දෙනාට සුබ දවසක් සුබානාගතයක්. ජේසු පීටයි තෙරුවන් සරණයි. මැද පෙරදිග අම්මලගේ හදවතේ නාලිකාව රටවිරුවෝ අපගේ YouTube නාලිකාව ඔබත් subscribe කරන්න. පහල තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා.